ये दिन रनिल राजपक्ष जनाधिपतिवरया विसिन अपे श्रीलंकावे हेत्त अटवन अयवय इदिरिपत् कला एतुमागे देवन अयवय एतुमा जनाधिपतिवरयाट पशु इदिरिपत् कल अतुरु अयवयत् समग यमगत्तोत् ओहुगे तुंगिनी अयवय मेक अपि दकिन्ने इदिरि मतिवरणय इलक्क करगन करपु अयवयक् लिस एकट हेतु कीपयक् तियेनवा ओहु असार्थक उत्साहयक् गत्ता इदिरि अयवय वेनुवेन् जनतावट यम किसी सहन लबा देनवा कियला मेवा अयवय तुलिन् पेन्नन विशेषयेन्म मे वेन विट इतामत्म जीवन बरेन् मिरिकला इन्न पौल् 60 लक्षयक् इन्न मे श्रीलंकावे समस्त जनगाने देकोटि विशिलक्षयम इतामत्म जीवन बरेन् मिरिकला इन्न अवस्थावक रटे 13 लक्षयक् पमण ओहु हंदुन्वे 13 लक्षयक् कियला राज्य सेवकयन्ट ओवुन्गे दीमनाव जीवन वियदम दीमनाव तिबुनु रुपयाल 7800 लबन अप्रैल सिट रुपयाल 17800 बवट पत् करन्न तीरुंदु करला रुपयाल 10000क दीमनाव देन बव प्रकाश कला हटे समस्त वैड करने जनताव 85 लक्षयक् इन्नो हेबाई मे दीमनाव देन्न उन तीरुंदु करला तियेन्ने 13 लक्षयकट एतोट 13 लक्षयकट दुन्नोत् 72 लक्षयक् वैड करने जनतावट कुमक्द सिदुवेन्ने හැබැයි මේක මැතිවරණ ඉලක්ක කරගෙන දෙන්න දිවා කියලා අපි කියන්නේ මොකද මේක දෙන්නේ අප්‍රේල් මාසේ ඉඳන් අප්‍රේල් මාසේ කියන්නේ සිංහල අවුරුදු මාසේ සිංහල අවුරුදු මාසේදී වුන් 10000ක් දෙන්න බලාපොරොත්තු වෙනවා ජීවන වියදමව රජයේ සේවකයෝ 13 ලක්ෂයට ඉන්පසුව ජනවාරි මාසයේ සිට හිඟ එම මුදල දෙන්න ඉන්නේ ඔක්තෝබර් මාසයේ සිට කොටස් වශයෙන් හැබැයි කවුරුත් දන්නවා ලබන වසරේ ජනාධිපති වෙන්නේ අනිවාර්යයෙන් තිබිය යුතුයි අපේ ව්‍යවස්ථාව අනුව नवंबर 17 अलुत जनाधिपति पत्वला हेमना अक्टोबर सेप्टेंबर अक्टोबर नवंबर मसोर तम मे जनाधिपति नामोजना कंदोला रस्वीम हेमती ये अवस्था वेदी हिंग वेटुपुत्टस्वशन दिण मे तींदुक तीयनो मेक मे रटे समस्त जनता रेवटीयम एवगेम राज्य सेवकियान रेवटीयम एवगेम विश्रामिकियान निन्नो हतलक्ष तिस्दाह मे हतलक्ष तिस्दाहट रुपया दिदास पंसी दीमनावत दिनवा किल तीयन मम बेलुआ लबन वसर संदहा मे अयवयट पेर रजय प्रकाशकला दंतियन वेड्बद्ध सीएट पहलो सीएट दहाट दक्वा वेडिकर्नो एवगेम अलुत बांडहा सेवा एकसिय पनाक संदहा लबन जनवरी वलिंदा वेड्बद्ध बिंदुवे सीट सीएट दहाट दक्वा गेनो एय जनवरी मासे गसत मागिन प्रकाशयट पत्कन बवत् प्रकाशकला एतकोट लबन जनवरी वल सीट सैम अत्यावश्य अत्यावश्य नोन सैम बांडेकम मिल यम किसी प्रमाणे की वेडिवेनवा अडुम तरमे सीएट विस्सकी एतकोट मे जीवन बारे मिरिकल रटे जनतावट रजे सेवकुनु समग विशाल अत्यावश्य अत्यावश्य नोन बांडोल मिल अधिक वीमक सिद्ध वेनु अबड़ दंडकांड लभिल तीन इंधन संदहात अलुतेम वेड बाद देकतु कांड बलापुरत्तु वेनु लबन वसर संदहा रजे बलापुरत्वेन बधु अलुत् प्रमाणे बलापुरत्वेन प्रमाणे बिलियन 1224 बिलियन 1224 कियन्ने कोटि 122400 मम बेलुवा मे लबन वसरे दैन मे वसरट वडा एकतु वेन वेडि बधु प्रमाणय रटे जनतावगेन बेदपुहाम एक पुद्गलयेक लबन वसरे मे वसरट वडा रुपियल 4650ක් बधु वशयेन गेवन्न ओने रुपियल 4650ක් बधु वशयेन मे वसट वड़ा लबन वसरे सैम पुगले अद उपदेन दरुअपावा गिवाणी हे बुनोत् विश्रामिक अंडमेन दिदास्पंसी दिदास्पंसी अद्दीला लबन वसरे हेम मसेकम रुपया हारदा सैसी पनागा विश्रामिक गण बधु वशे मेक एवगेम श्रम बलकाय असूपन लक्ष्य किन्नो मे असूपन लक्ष्य तम रटे आर्थिक उंगे पौल संधा मुदलका धीमनागा ओन ए वेडिवेन बधु प्रमाणे ओन गे ये असूपन लक्ष्य बेदपुहाम एक पुद्गले मसेकट रुपया दोलोस्दाह लबन वसरे बधु वशन गेवन रुपया दोलोस्दाह लबन वसरे बधु वशन गेवन ये तो रजे सेवके देने रुपया दह दहाय अब दोलोस्दाह गण बधु वशेन मे बधु वेडिकिरी मतुल लबन वसरे एवगेम
मे अयवय किया विशेषम इलाक विद्यावाक मम दकी इतम लसन वचरवली समन्वित कथा वक्रण हेब मेक सिद्धवेन अदीन प्रश्न पशुकीय काले समीक्षण वार्ता वेटेन दास विशिथुन अवय अयवय अयवय योजना हेत्त हतकन एक हेट नमय क्रियात्मक हेट नमय क्रियात्मक क्रियात्मक अयवय योजना अटय देदास विशिथुने अयवय एवागे अयव योजना दासिया आरंभ कर लवात्ने आरंभ कर लवात्ने अयव योजना दासिया गिय देदास विशिथुने अयवय तो मे अयवय अयवय योजना हेत्तवत्तीनो එතකොට මේවා කරයිද කියලා විශ්වාසයක් තියෙනවා. ඒක නිසා තමා පොදු ජන පෙරමුණේ മന്ത്രി නාමල් රාජපක්ෂ මහත්මයා කිව්වේ ඊයේ මේකේ ගිය අයවැයේ කාබන් කොපියක් කියලා. ඔවුන්ගෙන් ඇහුවේ නැහැ කියලා කතා සාකච්ඡා කළේ නැහැ කියලා මහින්ද රාජපක්ෂ මහත්මයා කියනවා. හොඳේ වට පමණයි ඡන්දෙ දෙන්නේ කියලා කියනවා මහින්ද රාජපක්ෂ මහත්මයා. එලියට ඇවිල්ලා නාමල් රාජපක්ෂ මහත්මයා කියනවා පොදු ජන පෙරමුණේ මුදල් ඇමති තමා රනිල් වික්‍රමසිංහ. ඒකින් තමා රනිල් රාජපක්ෂ කියන්නේ ඔහුට. ඔහු පොදු ජන පෙරමුණේ මුදල් ඇමති කියලා. එහෙම කියන්න හේතුව මං හිතන්නේ පාර්ලිමේන්තු අයවැය කතාවේදී රනිල් වික්‍රමසිංහ මැතිතුමා රනිල් රාජපක්ෂ වික්‍රමසිංහ මැතිතුමා ප්‍රකාශ කළා එක්සත් ජාතික පක්ෂය ගැන පුන පුනා එක්සත් ජාතික පක්ෂය අයවැයක් කියලා. ඒක නිසා තමා නාමල් රාජපක්ෂ එළියට ඇවිල්ලා කිව්වේ පොදු ජන පෙරමුණේ මුදල් ඇමති තමා රනිල් වික්‍රමසිංහවත් රනිල් රාජපක්ෂ කියලා. ඉතින් මේ தત્ත්වය තුල මේ රටේ ජනතාව රවට්ටමින් මේ ආණ්ඩුව ගන්න ක්‍රියාමාර්ගයට රටේ ජනතාව බලාගෙන ඉන්නවා ඉදිරියේදී උත්තර දෙන්න. විශේෂයෙන්ම රටේ ආර්ථිකය පිළිබඳව කිසිම තේරුමක් නැතුව සකස් කරපු අයවැයක් ලෙස තමයි අපි මේක දකින්නේ. මේ රටේ ආර්ථික අර්බුදයේ තියෙන්නේ විදේශ විනිමය ප්‍රශ්නයක්. වෙළඳ ශේෂය ප්‍රශ්නයක්. හැබැයි අපනයනය පිළිබඳ දිරිගැන්වීම පිළිබඳ කිසිම දෙයක් මේ සඳහන් වෙලා නැහැ. විදේශ විනිමය ගෙන්වා ගැනීම පිළිබඳ කිසිම දෙයක් සඳහන් වෙලා නැහැ. ණය කළමනාකරණය පිළිබඳ කිසිම දෙයක් සඳහන් වෙලා නැහැ. ඉතින් එහෙම තියෙන අයවැයකින් කොහමද මේ රට ඉදිරියට යන්නේ මේකේ තියනවා ණය ගැනීමේ සීමාව බිලියන 3900 සිට 7500 දක්වා වැඩි කරන්න ඒකට ඔවුන් යෝජනා ඉදිරිපත් කරලා තියෙනවා විදේශ ණය ප්‍රතිවේගත කිරීමේදී ස්වෛරීත්‍ය ජාත්‍යන්තර ස්වෛරීත්‍ය බඳුම් කර මිලදී ගැනීම සඳහා බිලියන 3000 කෝටි 3 ලක්ෂයක් මේක ණය ගන්න බලාපොරොත්තු වෙනවා ඒ වගේම බැංකු පද්ධති ලංකා රජයේ බැංකු වල ලංකා සහ මහජන බැංකු පද්ධති බැඳුවට බිලියන 450 කෝටි 45000 ප්‍රාග් ධනේ වශයෙන් දෙන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඒ බිලියන 3500ම ඒ අවශ්‍ය බිලියන 3450ම ඕන ණය වශයෙන් ගන්න බලාපොරොත්තු වෙනවා. එතකොට තව තවත් ණය බර වැඩි වෙනවා. අද වෙන විට අපේ රටේ ණය ට්‍රිලියන 31යි. ට්‍රිලියන 31 කියන්නේ බිලියන 31000යි. කෝටි 31 ලක්ෂයයි. 2020 ජනවාරි වෙද්දී අපේ රටේ සමස්ත ණය තිබුණේ ත්‍රිලියන 13යි බිලියන 13 කෝටි 13 ලක්ෂයයි ඒක තිබුණේ 2050 ඉඳන් අවුරුදු 70ක් තුල නොගෙවූ ණය ප්‍රමාණය තිබිච්ච කෝටි 13 ලක්ෂය 2023 අවසාන වෙද්දී කෝටි 31 ලක්ෂය බවට පත් වෙලා තියෙනවා ඉතින් මේ ණය බර තව වැඩි වෙන ඒ තුල තවත් මේ ණය ගැනීම තුල තව තවත් ණය ගැනීම වැඩි වීම තුල තවත් රටේ ජනතාව ණයකාරිය බවට පත් වෙනවා මේකට ක්‍රම මේකට මේ ණය උගුලේ හිර වෙලා තියෙන ශ්‍රී ලංකාව බේර ගන්න වැඩපිළිවෙලක් නැහැ මේ ආර්ථික අර්බුදේ එක තමයි ණය උගුල එන්නේ ණය වෙනවා අද දලදේශීය නිෂ්පාදනය 130%කට වඩා රාජ්‍ය ණයයි අයවැය කතාවෙම කියනවා 2032 වෙද්දී අපේ රාජ්‍ය ණය දලදේශීය 95%කට ගේනවා කියලා 95%කට ගේන්නේ කොහොමද තාම විදේශ ණය කලම් ප්‍රතිయోగගත කරලා නැහැ අයවැය කතාවේ කියනවා මැදියම අධිවේගී මාර්ගය හදන්න බලා පටන් ගන්නවා කියලා. හැබැයි ඔහු කියනවා ඒකම මැදියම අධිවේගී මාර්ගය පටන් ගන්න විදේශ ණය කළමනාකරණය කිරීමෙන් පස්සේ අපිට පිට රටින් ණය ගන්න පුළුවන් වුණාම චීනයත් එක්ක කතා කරලා එක් කරනවා කියලා. ඒකට තාම ඒ ගැන හිතලවත් නැහැ විදේශ ණය කළමනාකරණය කරන්න. ප්‍රතිయోగගත කරන්න. එතකොට මැදියම අධිවේගී මාර්ගය පටන් ගන්න පුළුවන්ද? අපිට තියෙනවානේ උදාහරණ ගියපාර 77න් 69ක්ම කරන්න නැතුව. එතකොට කුළුහා මැදියම පරිපාලන ව්‍යාපාරිකයන් සදා බිලියන 50ක් වෙන් කරලා තියෙනවා කියලා. මේ ස්ථානයේම තමයි විපක්ෂ නායකතුමා ආසියානු සංගමතර බැංකුවේ නියෝජනයන් ගෙනහැල්ලා අපේ රටේ කොඳු නාට්‍ය වෙන ආර්ථිකයේ කොඳු නාට්‍ය වෙන කුඩු සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ගේ මේ මුණපල තියෙන ගැටළු වලට ආසියානු සංගමතර බැංකෙන් ඩොලර් මිලියන් 100ක් ලබා ගන්න මූලික වැඩපිළිවෙල සකස් කෙරුවේ. ඒකෙන් ඔවුන්ගේ ණය ගෙවීම සඳහා දෙන සහනයක් ලබා දෙන්න. ඒ වගේම අලුතෙන් ණය ලබා දෙන්න.
හැබැයි වර්තමාන මුදල් ඇමතිවරයා පාර්ලිමේන්තුවේදී කියනවා බිලියන 50ක් වෙන් කරනවා කියලා. ඒක බිලියන 50ක් මේ මේකෙන් වෙන් කරන්න කොහෙන්ද සල්ලි? මොකෙන්ද හම් වෙන්නේ කියලා ඒ ගැන කියලා නැහැ. අපි බලාගෙන ඉන්නවා මේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට ආසියානු සංගතර බැංකුවෙන් හම්බෙන ඩොලර් මිලියන 100ක් කොහොමද පරිපාලනය කරන්න කියලා. ඒ වගේම ජනප්‍රිය යෝජනා තියෙනවා. අපිට දැනගන්න ලැබුණා කිතුමයි කතාවේදී කිව්වා අඩු ආදායම්ලාභී නිවාස යෝජනා ක්‍රමවල නිවාස අයට ඔහුගේ කුලිය 3000කින් 3000ක් අපහරිනවා කියලා. ඒක හොඳ යෝජනාවක්. හැබැයි අපි බලාගෙන ඉන්නවා ඔවුන්ට ඔප්පු ලබා දෙනවා කිව්වා. ඔප්පු ලබා දෙන ක්‍රමවේදය අපි මොකද්ද කියලා බලාගෙන ඉන්නවා. අපි කියන්නේ නොමිලේ ඔප්පු ලබා දෙන්න 3000ක් අපහරින්න ඒ ගිවා සඳහා ඔප්පු ලබා දෙන්න. ඒකේ තියෙනවා යම්කිසි යටි යටි අරමුණක්. ඒක අපි බලාගෙන ඉන්නවා ඔවුන් ඒක කරනවාද කියලා. අපි සමග ජන බලවේගයේ විදිහට කියන්නේ 3000ක් අපහරිනේ හොඳ යෝජනාවක්. හැබැයි ඒ ඔප්පු ලබා දීමේදී ඔවුන්ගෙන් කිසිම මුදලක් අය කරගන්නේ නැතුව කිසිම මුදලක් අය කරගන්න නැතුව ඔවුන්ට ඔප්පු ලබා දෙන්න ඕනේ නොමිලේ. ਉਹ කතා කළේ එහෙමයි අයවැය කතාවේදී. අපි ඒක බලාගෙන ඉන්නවා ඒක වෙනවද කියලා. ඒ නිසා මේ අයවැයෙන් විශාල වශයෙන් රටේ ජනතාවට ප්‍රශ්න වැඩි වෙනවා මිසක් අඩු වීමක් වෙන්නේ නැහැ. ලබන වසරේ කොටසකට රුපියල් 10000කින් වැටුප් වැඩි වුණාට ඒ වැටුප් වැඩි වීම තුල බඩු මිල සම්පූර්ණ සියල්ලම වැට්ටේ වැට් බඩු මිල වැට් බද්ද වැඩි වීම තුල සමස්ත රටේ ජනතාවරම බඩු මිල වැඩි වුණාම රටේ සමස්ත ජනතාවට මේ පඩි වැඩි කිරීම තුලත් විශාල ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒ නිසා උද්දපනයත් ඉහළ යන්න හේතුවක් වෙනවා. ඒ නිසා රටේ ජනතාව කබලෙන් ලිපට වැටීමක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා රුපියල් 10000ක් රජයේ සේවකයන්ට දීලා 12000ක් ආපහු ලබන වසරේ ඔවුන්ගෙන් ගන්න තමයි මේ අයවැය හදලා තියෙන්නේ. ඒ නිසා රනිල් රාජපක්ෂ හිතාගෙන ඉන්නවා ඇති මේ වගේ සුරංගනා කතා කියලා සුරංගනා ලෝකයක් මවලා ඊළඟ මැතිවරණයේ ජයග්‍රහණය කරන්න ඡන්ද ලබා ගන්න පුළුවන් කියලා. ඒක එහෙමනම් එහෙම හීනයක් පමණයි. මොකද රටේ ජනතාව බලාගෙන ඉන්නවා මේ අවස්ථාවේදී අලුත් පාලනයක් ඇති කරගෙන මේ රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳ ගන්න වැඩපිළිවෙලක් හදන්න. ඒ වගේම අපි දැක්කා අයවැයේ තියෙනවා ඉදිරියේදී ගයක් හදන්න ගියාම බදු අංකය ඉදිරිපත් කරන්න ඕනේ. වාහනේ ලයිසන් එක ගන්න ගියාම වාර්ෂික බලපත්‍රය ගන්න ගියාම බදු අංකය ඉදිරිපත් කරන්න ඕනේ. එතකොට මේ වගේ තත්ත්වයක් තුළ රටේ ජනතාව සියල්ලම බදු දැලට හසු කරගන්න කරපු උපක්‍රමයක්. සාමාන්‍ය මිනිහෙක් ගයක් හදන්න ගියාම ඔහුට බදු අංකයක් ලබා දෙන්න ඕනේ. එතකොට ඒ ගේට බදු ගහන්න තමයි හදන්නේ. ඒ හදන ගේට බදු ගහන්න තමයි හදන්නේ. දැන් වාහන ලියාප වාහන ලංකාවේ ලියා තියෙනවා මේ සමස්ත වාහන ප්‍රමාණයම 80-84 ලක්ෂයක් පමණ. මෝටර් සයිකල් මේ තියෙනවා 35 ලක්ෂයක් විතර. ත්‍රී රෝද රථ තියෙනවා 12 ලක්ෂයක් පමණ. වාහන සාමාන්‍ය කුඩා මෝටර් රථ තියෙනවා 8 ලක්ෂයක් පමණ. බස් රථ තියෙනවා ලක්ෂයක් එකහමාරක් පමණ. ලොරි රථ, බෑන් රථ ඔක්කොම තියෙනවා ලක්ෂ 10ක් පමණ. මේ සියල්ලටම ලියාපදිංචි සහතිකය ගන්න ගියාම බදු අංකය ලබා දිය යුතුයි. දැන් 2024 වසරේ ලියාපදිංචි සහතිකය ගන්න ගියාම බදු අංකය ලබා දෙන්න ඕනේ. ඒ සියල්ලටම ඊළඟට බදු ගෙවන්න සිද්ධ වෙනවා. මේකත් ජනතාවට විශාල ප්‍රශ්නයක් බවට පත් වෙනවා. ඒ වගේම මේ තියෙන මල්ලඟ තියෙන්නේ 2023 සහ 24 අයවැය කතා දෙක. මේ අයවැය කතා දෙක හරියට පරිශීලනය කෙරුවොත් මේ 2023 තියෙන විශාල ප්‍රමාණයක් 24 එකක් එක්ක තියෙනවා. 2023 අයවැය කතාවේ සමහරව ක්‍රියාත්මක කරලා නැහැ. මං කිව්ව විදිහට 77 69 ක්‍රියාත්මක කරලා නැහැ. ඒවා තමයි මේ 24 එකේ බහුතරයක් තියෙන්නේ. ඒ නිසා මේ පොත් එක හරියටම පරිශීලනය කරොත් දැනගන්න පුළුවන් මේ මුදල් නැමැති ක්‍රියා කරන බොරුව රටේ ජනතාව රවට්ටමයි.